හෙලෝ කොහොමද ඔයාලට? ඉතින් මං හිතුවා අලුත්ම වීඩියෝ එකක් ඔයාලට අරගෙන එන්න. මගේ channel එකේ ඔයාලා බලලා තියෙන්නේ නැව්වල වීඩියෝස් නේ. ඉතින් මං ඔයාලට කියලා තියෙනවා ඉස්සරත් මං traveling කරනවා නම් කොහේ හරි යනවා නම් මං අනිවාර්යෙන් ඒවත් ඔයාලට පෙන්නන්නම් කියලා. ඉතින් අද මං යනවා අවිස්සාවෙල්ලේ ලස්සන හොටෙල් එකකට. ඉතින් මං හිතුවා ඒක ඔයාලට පෙන්නන්න ඕනේ කියලා. ඉතින් මේක තියෙන තැන ගැන කියන නම් මේක තියෙන්නේ අවිස්සාවෙල්ල කොළඹ පාරේ ඇවිල්ලා පුවප්පිටියෙන් හැරිලා එන්න තියෙන්නේ. පුවප්පිටියෙන් හැරිලා ගොඩක් ලස්සන ලොකේෂන් එකක තියෙන්නේ මේක. අපි ගිහිල්ලා බලමු අද මේ හොටෙල් එකේ මොනවද තියෙන්නේ, මොනවාද කරන්න තියෙන ඇක්ටිවිටීස් කියලා. මේ තියෙන්නේ යන පාර. අපි අතොලට ගිහිල්ලා බලමු. හරි දැන් මම රූම් එකට යන ගමන් ඉන්නේ. වෙල්කම් ඩ්‍රින්ක් එක ගත්තා. බලමු අපි රූම් එකට ගිහින්. මම දැන් තමයි රූම් එකට ආවේ. මම ඔයාලට පෙන්නන්න රූම් එකත්. ඉතින් අපි බලමු එහෙනම් මොනවද මුලින්ම රූම් එකේ තියෙන්නේ කියලා. මෙතන තියෙනවා ලොකු බෙඩ් එකක්. ලැම්ප් දෙකක් තියෙනවා දෙපැත්තෙන්. මෙතන තියෙනවා ඔයාලට තේ එකක් හදාගන්න, කොෆි එකක් හදාගන්න ඕන කරන දේවල්. ලොකු මිරර් එකක් තියෙනවා. චෙයර්ස් ටිකක් තියෙනවා. ටීවී එක තියෙනවා මෙතන. මිනි ෆ්‍රිජ් එකක් තියෙනවා. ලොකස් දෙකක් තියෙනවා. කබඩ් එකක් තියෙනවා ලොකු. මෙතන තමයි ලස්සනම දේ තියෙන්නේ. මේ ඈතින් ඔයාලට පේන්නේ කුමාරි ඇල්ල. ඉතින් කුමාරි ඇල්ල ළඟම තියෙන ලස්සනම ප්ලේස් එකක් මේක. බාත්රූම් එකත් මම ඔයාලට පෙන්නන්නම්. ලොකු මිරර් එකක් තියෙනවා. සින්ක් එක. ෂවර් ඒරියා එක තියෙනවා මෙතනින්. මෙතනින් ලොකු ග්ලාස් එකක් දාලා තියෙනවා.
washroom එකයි bedroom එකයි පේන්න. ඉතින් අර window එකෙන් අපිට එළියත් පේනවා ලස්සනට. අපි එළියට ගිහිල්ලා බලමු දැන්. මේ පැත්තෙන් pool එක පේනවා. natural pool එක use කරන්න පුළුවන් අපිට ඕන නම්. මේක තියෙන්නේ මම ඉස්සෙල්ලත් ඔයාලට කිව්වා වගේම ලස්සන location එක. කුමාරි ඇල්ලට ළඟයි තව දියලි ගොඩකට ළඟ තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි සීතාවක wet zone එක. ඔයාලා ගොඩක් අය දන්නා ඇති ලස්සන garden එකක්. ඉතින් ඒකට කිලෝමීටර් එකමාරක් දෙකක් වගේ දුරකින් තමයි ඒ garden එකත් පිටලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඕන නම් ඒක බලන්නත් යන්න පුළුවන් මෙතන ඉඳලා. අර පැත්තෙන් මාර ලස්සනයි. දැන් මං යන්න ඕනේ ලන්ච් ගන්න. මම පොඩ්ඩක් එනකොට පරක් වුණා. ඒ නිසා දැන් යනවා ලන්ච් ගන්න. ලන්ච් අරගෙන ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් වටේ තියෙන්නේ මොනවද කියලා හොටෙල් එක ඇතුලේ ගිහිල්ලා බලමු අපි මොනවද තියෙන දේවල් කියලා. pool එකට යන්න ඕනේ. natural pool එක පැත්තටත් යන්න ඕනේ. එහෙනම් දැන් යන්න ලන්ච් ගන්න.
ඉතින් අපිත් එක්ක දැන් එකතු වෙලා ඉන්නවා මේ හොටෙල් එකේ ඕනර්. අපි යාගෙන් අහලා බලමු ඕගොල්ලෝ මේකට ආවොත් මොනවාද කරන්න තියෙන ඇක්ටිවිටීස් මොනවාද තියෙන පැකේජස් ඒ දේවල්. ඉතින් හලෝ කොහොම? හායි. ඉතින් දිලීප මේ අපිට අපි බලන කට්ටියට කියන්න මොනවාද මෙතන ස්පෙෂල් තියෙන ඇක්ටිවිටීස් මොනවාද ඩේ අවුටින් පැකේජස් කොහොමද යන්නේ තියෙන ලොකේෂන් එක පොඩ්ඩක් ස්පෙෂල් ලොකේෂන් එක මම මෙයාලට කියලා කිව්වා. ඉතින් ඒ ගැනත් පොඩ්ඩක් විස්තර කියන්න මෙයාලට. ඔව් ඇත්තටම කුසල් මේක මේ හෝටලේ සුවිශේෂීත්වය තමයි ස්වාභාවික ඇලි 4ක් මැදිව තමයි මේක ඇත්තට මේ ප්‍රොපර්ටි එක පිරලා තියෙන්නේ. ඉතින් මේ අපේ ඇක්ටිවිටි ගත්තොත් අපේ තියෙනවා ATV riding තියෙනවා paintball තියෙනවා එතකොට air rifle archery camping site එකක් වෙනම තියෙනවා. ඒ වගේ පහසුකම් අපි ලබා දීලා තියෙනවා. ඉතින් එතකොට කොහොමද ඔයාලගේ ඩේ අවුටින් පැකේජ් එක සාමාන්‍ය රුපියල් කීයක් වගේද? 3500ක් තමයි වෙන්නේ. රීසනබල් ප්‍රයිස් එකකට තමයි දෙන්නේ. ඒක ඇත්තටම ඒකට මොනවද ඉන්ක්ලූඩ් වෙන්නේ? පැකේජ් එක ගැන කිව්වොත් උදේ 9 තමයි පැකේජ් එක ස්ටාර්ට් කරන්නේ. 9 ඉඳන් 5 වෙනකම්. ඒකේ අරයිවල් එකේදී වෙල්කම් ඩ්‍රින්ක් එක එතකොට ලන්ච් එක බුෆේ එකක් දෙනවා. ඊට අමතරව චෙක් අවුට් වෙද්දී අපි දෙනවා full facilities included ස්නැක් එකයි. ඊට අමතරව ඒ අතරතුරේ ඇක්ටිවිටීස් වලට තියෙනවා ක්‍රිකට්, බැඩ්මින්ටන්, වොලිබෝල්, ආචරි, රයිෆල් ඒ ඔක්කොම ඉන්ක්ලූඩ් පැකේජ් තියෙනවා. ඉන්ෆිනිටි පූල්, නැචරල් පූල්ස් ඒවා ලස්සන නැචරල් පූල් එකක් තියෙනවා. ඉතින් මේ මම ඔයාලට පෙන්නන්නම් මේ මොකද්ද කුමාරි ඇල්ල ගලාගෙන එන තැනක තමයි මේක ලොකේෂන් එක තියෙන්නේ. ඉතින් ඔයාලට ආවොත් පූල් එක වගේම නැචරල් පූල් එකත් යූස් කරන්න පුළුවන්. ගොඩක් අය මං හිතන්නේ පූල් එකට වැඩිය නැචරල් පූල් එක යූස් කරන්නේ. ගොඩක් අය ඇත්තටම එන්නේ නැචරල් පූල් එකට. ඉතින් ඒකේ තියෙන එක ගන්න විශේෂීත්වය තමයි ඒක. අනික කොළඹට ඉතින් ආසන්නෙන් තමයි පිහිල්ලා තියෙන්නේ. ඔව් කොළඹ පැයක් වගේ පැයකට 45කින් වගේ එන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔව්. ඉතින් හැම වෙලේම මේක ඒ කියන්නේ අපි ඇත්තටම ඔකියුපන්සි ෆුල්. ඉතින් රිසර්වේෂන්ස් වලදී ගොඩක්ම මුල් තැන දෙන්නේ. එතකොට මේ ඔයාලගේ තව මොන හරි පූල් ෆැසිලිටි එක ගන්නවා නම් එහෙම මොන හරි පැකේජ් එකක් තියෙනවද? මට රිසෙප්ෂන් එකේදී කිව්වා මොනවාද ෆුල් ෆැසිලිටි එක විතරක් ගන්න පුළුවන්. පූල් එක විතරක් ගන්නවා. එතකොට ඒගොල්ලෝ වෙනම ඒගොල්ලන්ට සෙපරේට් පේ කරලා ගන්න පුළුවන්. ලන්ච් එකට වෙනම අලා කාට් එක අපි රෙස්ටුරන්ට් එකේ අලා කාට් එකෙන් ගන්නත් පුළුවන්. ඉතින් මම ඔයාලගේ ලන්ච් එක ගත්තා. ඇත්තටම කෑම ගොඩක් හොඳයි. නයිස්. ඉතින් අර මොක ඔයාලගේ මේ තියෙන තව විශේෂ දෙයක් මේ මොනවාද මේ කැම්පින් සයිට් එක? ඒක මේ ළඟදී ඉන්ට්‍රොඩියුස් කරේ නේ. ළඟදී ඒක පටන් ගත්තේ. ඉතින් ඒක ගැන පොඩ්ඩක් කියන්න. ඔව් ඒකේ මෙහෙමයි ලට නොදුරින් පිහිල්ලා තියෙන නිසා කුමාරි එල්ල ඒ ඔක්කොම මේව කරන්නේ. ඒකෙදි බොන් ෆයර් එක මේ ගොඩක් ස්පෙෂල් දෙයක් අර මොනවාද මේව එක මොකක්ද ATV රයිඩ් එක. ඉතින් මම ඒක මීට කලින් ATV රයිඩ් එක ගියානේ. ඉතින් අද නම් මම ATV රයිඩ් එක යන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් ඒක සාමාන්‍ය කිලෝමීටර් 3.5ක වගේ ට්‍රැක් එකක්. මා ලස්සන ලොකේෂන් එකකට යන්නේ ට්‍රැක් එකක් තියෙනවා කන්ද උඩට. ඉතින් ගොඩක් thank you මේ දේවල් ෂෙයා කරගත්තට කට්ටියත් එක්ක. එහෙනම් ඉතින් අපි ආරාධනා කරනවා සියලුම කියන්නේ අපේ අපිව ඉන්න අපිව කියන්නේ ඇවිල්ලා හම්බෙලා අපේ තියෙන දේවල් හොඳින් විනෝද වෙලා යාලට අත්දැකීම ලබා ගන්න කියලා අපි ආරාධනා කරනවා. හරි. එහෙනම් thank you so much. දැන් මම ලන්ච් අරගෙන ඉවරයි. ඉතින් මට මුලින්ම යන්න ඕනේ මේ මෙතෙන්ට නැචරල් පූල් එක බලන්න යන්න ඕනේ. එහෙනම් අපි යන් වටේම මොනවාද හොටෙල් එක ඇතුලේ තියෙන්නේ කියලා බලන්න. මේ පැත්තෙනුත් වතුර පාරක් ගලාගෙන යනවා. මේ තියෙන්නේ ඔයාලට
ඔයාලට දැන් කියන සද්ද නම් ඇහෙන්නේ නැතුව ඇති මං කියන ඒවා. මේ තියෙන්නේ උඩ ඉඳලා මම පෙන්නපු ගලාගෙන යන වතුර පාර. ඉතින් ඔයාලට මේ තැන්වලත් නාන්න පුළුවන්. මේ තැන්වල නාන්න පුළුවන්. තියෙන්නේ මගේ රූම් එක මෙතන. ඉතින් මේකට આવොත් ඔයාලට මේ ලොකේෂන් එකට ඇවිල්ලා එන්ජොයි කරන්න පුළුවන්. මාර ලස්සනයි. මේක තමයි ATV යන ට්‍රැක් එක. I think මේකේ කිලෝමීටර් 3.5ක් වගේ ATV රයිඩ් එකක් යන්න තියෙනවා ඔයාලට. ඉතින් අද නම් මම යන්නේ ATV රයිඩ් එකක්. මම මීට කලින් ATV රයිඩ් එකක් ගිය එකක් තියෙනවා. මම ඔයාලට ඒකේ වීඩියෝස් දාන්නම්. ඒ නිසා අද යන්නේ ගොඩක් ලස්සන ලොකේෂන් එකකට යන්නේ. මේකෙන් උඩට ගිහිල්ලා කැලේ කන්දකට යන්න තියෙන්නේ. මේ පැත්තෙන් කිලෝමීටර් 3.5ක් විතර කන්දක් උඩට යන්න තියෙන. ඉතින් වතුර පාරවල් හම්බ වෙනවා යනකොට, මඩෙන් යන්න තියෙනවා. ඒක ලස්සන එක්ස්පීරියන්ස් එකක්. ඉතින් තව තියෙනවා පූල් ගහන්න වලට ඒරියා එකක් තියෙනවා. ඒ වගේ ඇක්ටිවිටීස් කරන්න තියෙනවා. සහ ක්‍රිකට් ගහනවා නම් ලොකු ප්ලේ ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ඒ ටිකත් මම ඔයාලට පෙන්වන්න උඩට ගිහිල්ලා. ලොකු පාකින් ස්පේස් එකක් තියෙනවා. එතන ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ඊට එහා වොලිබෝල් කෝඩ් එකක් තියෙනවා. ක්‍රිකට් ගහන්න පුළුවන්. හැමදේම තියෙනවා ඒ වගේ. මෙතනින් ඇතුලේ තමයි පූල් ඒරියා පූල් ටේබල් එක තියෙන්නේ. ඒ ටික මෙතන තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්න ඒ ටිකත්. ගොඩක් රිලැක්ස් එන්ජොයි කරන්න පුළුවන් ගොඩක් තැන් තියෙනවා මෙතන. මෙතන පූල් ටේබල් එකක් තියෙනවා. සිටින් ඒරියා එකක් තියෙනවා. කැරම් බෝඩ් එකක් තියෙනවා. පූල් එකත් පේනවා මෙතෙන්ට. ඉතින් පූල් එකේ නම් කට්ටිය වැඩි. පස්සේ තමයි පූල් එකට බහින්න වෙන්නේ. කට්ටිය අඩු නම් පූල් එකට යන්න. හොටෙල් එකේ මට පෙන්වන්න තියෙන ওই දේවල් ටික තමයි. හොටෙල් එක ඇත්තටම ගොඩක් ලස්සනයි. ගොඩක් ලස්සන ලොකේෂන් එකක තියෙන්නේ. සහ කැම බීමත් මාරම රහයි. ස්ටාෆ් එක මාර ෆ්‍රෙන්ඩ්ලි ස්ටාෆ් එකක් ඉන්නේ. සහ
මේ ගණන් හැම දෙයක්ම ඔයගොල්ලන්ට රීසනබල් ප්‍රයිස් එකකට ගන්න පුළුවන් මේ දේවල්. ඉතින් ඒ ගණන් ඔක්කොම හැම දෙයක්ම මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් පැකේජස් වල ගණන් ඒ හැම දෙයක්ම. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. මේ වගේ වීඩියෝස් වලට කැමති නම් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අදට මම ගිහින් එනවා.